අදත් මගේ YouTube channel එකට ඔයාලා හැම දෙනෙක්ම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ඔයාලා මේ වෙද්දි දන්නවද අද මේ වීඩියෝ එකෙන් මොකක් ගැන කතා කරන්න යන්නේ කියලා? ඉතින් ඔයාලා thumbnail එකේ එහෙම නැත්නම් title එකේ දැක්ක විදිහටම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ වගේ photos ඔයාගේ phone එකෙන් AI පාවිච්චි කරලා හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා ඇති මොන වගේ ටෙක්නොලොජි එකක් පාවිච්චි කරලාද මෙන්න මේ photos generate කරන්න කියලා. ඉතින් මේකට පාවිච්චි කරන්නේ AI. අනිවාර්යෙන් මේ විදිහට ඔයාලා අහලවත් ඇති. ඉතින් AI කියන්නේ artificial intelligence එහෙම නැත්නම් කෘත්‍රිම බුද්ධිය කියන දේ පාවිච්චි කරලා තමයි මෙන්න මේ වගේ photos generate කරගන්නේ. ඉතින් අපිට මෙන්න මේ වගේ ෆොටෝ එකක් අපේ ෆෝන් එකම generate කරගැනීමේ හැකියාව මේ වෙද්දි තියෙනවා. ඉතින් අන්න ඒ තත්ත්වෙට මෙන්න මේ artificial intelligence කියන එක දැන් දියුණු වෙලා තියෙනවා. ඉතින් ඔයාලා මේ වෙද්දි social media වල active වෙලා scene එකේ ඉන්නගෙන ඉන්න දන්නවා AI වලින් කොච්චරනම් ප්‍රයෝජන ගන්නවද කියලා මේ වෙද්දිත් ලංකාවේ මිනිස්සු. ඉතින් graphic designing වලට AI පාවිච්චි කරන ඒ වගේම blog site එකක් ලියන්න AI පාවිච්චි කරනවා. ඒ වගේම SEO කරන්න පවා අපිට artificial intelligence පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ සෑහෙන ලොකු range එක ව්‍යාප්ත වෙලා තියෙන දෙයක් තමයි මේ AI කියන්නේ. ඉතින් මේකේ AI එකේ තියෙන එක කොටසක් තමයි මේ ෆොටෝ එඩිට් කරන එක. ඉතින් මේකෙදී අපි ෆොටෝ එක අප්ලෝඩ් කරනවා. ඒ අප්ලෝඩ් කරපු ෆොටෝ එකෙන් මූණේ ෂේප් එක අඳුරගෙන ඇස් තියෙන සයිස් එක මේ අපේ මූණේ තියෙන ෂේප් එක හරියටම රෙකග්නයිස් කරගෙන මෙයාලා වෙන තැනකට ගිහිල්ලා ඒක ලස්සනට ඇටච් කරලා ඒ විදිහටම පට්ටම ලස්සන කාටුන් ෆොටෝ එකක් නැත්නම් ගොඩක්ම රියලිස්ටික් ෆොටෝ එකක් අපිට ජෙනරේට් කරලා දෙනවා. ඉතින් මෙන්න මේ වගේ දෙයක් තමයි මෙතනදිත් වෙන්නේ. ඉතින් මේ වැඩේට අපි අද පාවිච්චි කරන්නේ Toon Me කියන හැමෝම දන්න ඇප් එක. ඉතින් Toon Me ඇප් එක නම් කාලයකට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. හැබැයි ඒ කාලෙදී AI එක ඒකේ එච්චර තිබ්බේ නැහැ. ඉතින් මේ වෙද්දි AI තාක්ෂණය හරහා Toon Me ඇප් එක පිස්සුවක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ගිහිල්ලා බලන්න මොනවා වගේද කියලා මම මේ වීඩියෝ එකෙන් පෙන්නන්නම්. AI එක පාවිච්චි කරලා කොහොමද Toon Me ඇප් එකේ මෙන්න මේ පිස්සු හැදෙන ෆොටෝස් ජෙනරේට් කරන්න කියලා. ඉතින් මෙතනදී ඔයාලට මුලින්ම සිද්ධ වෙනවා Toon Me ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම මෙතනදී එක ටිප් එකක් දෙනවා. මම ඩවුන්ලෝඩ් කරගත්තේ මොඩ් ඇප් එකක්. ඔයාලට පුළුවන් මොඩ් ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. මම අනිවාර්යයෙන්ම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් මම හැපි මොඩ් එක පාවිච්චි කරලා තමයි මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තේ. ඉතින් මම වීඩියෝ එකේ පොඩි ක්ලිප් එකක් දාන්නම් කොහොමද හැපි මොඩ් එකකින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් මම හැපි මොඩ් එක ගැන වීඩියෝ එකක් කරලාදී මම මේ අයියහුරෙන් ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඒක බලන්න. ඉතින් මොඩ් ඇප් එකක් දාගත්තාන් පස්සේ අපිට පුළුවන් ඒකේ සල්ලි ගෙවලා ගන්න තියෙන දේවල් ෆ්‍රී ගන්න. ඉතින් එන්න ඒ විදිහට සල්ලි දීලා ගන්න පුළුවන් සෑහෙන ලස්සන ටෙම්ප්ලේට් එකක් ඔයාලට මේකෙදී පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න කියලා ඉල්ලනවා. වීඩියෝ එක හොඳයි නම් දැම්ම ලයික් එකක් දාන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉස්සරහටත් අපේ වීඩියෝස් එක ගාටම ගෙනගෙන අපි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඉතින් මේ වැඩේට අපිට මුලින්ම Play Store එක ඕපන් කරලා මේක අපිට සර්ච් කරගන්න පුළුවන් Toon Me කියලා මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ තමයි ඇප් එක. ඉතින් මම මේකේ මොඩ් එකක් තමයි ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ. මම ඔයාලට වීඩියෝ එකේ මුලදීම කිව්වා. ඉතින් දැන් අපි බලමු මේකේ මොඩ් එක කොහොමද ඩවුන්ලෝඩ් කරන්න කියලා. ඔයාලට පුළුවන් Play Store එකෙන් ගිහලා කැමති නම් ඩවුන්ලෝඩ් කරන්න. මම මෙතන මොඩ් එක ඩවුන්ලෝඩ් කරන්න මම හැපි මොඩ් එකට යනවා. ඉතින් හැපි මොඩ් එක Play Store වගේම තමයි ලොකු UI එකේ වෙනසක් නැහැ. ඉතින් මෙතන අපිට සර්ච් කරන්න පුළුවන් මේ ඇඩ් එක ස්කිප් කරන්න ඕනි. හරි ඉතින් මෙන්න මේ විදිහට ආවට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන සර්ච් කරන්න happy Toon Me කියලා. හරි Toon Me කියලා සර්ච් කරපුවාන් පස්සේ මම මෙතන මෙන්න මේකද ඇත්තටම මට මතක නෑ මම මොකද්ද ඩවුන්ලෝඩ් කරපු මොඩ් එක කියලා. උඩ ඉන්න හොයලා බලන්න. 2000 years later. ඉතින් ඔයාලා ඩවුන්ලෝඩ් කරන්න නම් මෙන්න මේ මොඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒක තමයි රෙකමෙන්ඩඩ් මොඩ් එක මේකේ. ඉතින් ඔයාලා මෙන්න ඒක මොඩ් එකක් වැඩ කරන්නේ නැත්නම් තව මොඩ් එකක් දාලා try කරලා බලන්න. ඉතින් මොඩ් එක කියන්නේ මේ වගේ දෙයක් තමයි වැඩ කරනකම් ඩවුන්ලෝඩ් කරන්න වෙනවා. ඉතින් ඩවුන්ලෝඩ් කරාට පස්සේ අපිට පුළුවන් සාමාන්‍ය විදිහට ඇප් එක ඕපන් කරන්න. ඉතින් මං යනවා ඇප් එකට. කොයිද මේ තින්න වඩු. හරි ඉතින් මෙන්න විදිහට ඕපන් වෙනවා. ෆොටෝ ලැබ් කියන කම්පැනි එකෙන් තමයි මේ Toon Me කියන එක රිලීස් කරලා තියෙන්නේ. ඉතින් ගිය ගමන් තියෙනවා ට්‍රෙන්ඩින් ටෙම්ප්ලේට්ස් ටික. මෙන්න මේ විදිහට අපිට මුලින්ම ලස්සන කෙල්ල ටිකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් එතන ගොඩක් තියෙනවා ටෙම්ප්ලේට්. ඔයාලට මේකෙන් තව වෙන මාතලයක් ගන්නත් පුළුවන්. කොල්ලෙක්ගේ ෆොටෝ එකක්
කෙල්ලෙක්ගේ ටෙම්ප්ලේට් එකට දාලා බලන්න. ඒක වෙනම ආතල් එකක්. ඉතින් මම දැනට කෙනෙක් තෝරගන්නම්. ඉතින් මෙන්න විදිහට ක්ලික් කරාන් පස්සේ අපේ ගැලරි එක ඕපන් වෙනවා පල්ලෙහෙන්. ඉතින් එහෙම ගැලරි එක ඕපන් වුණාට පස්සේ අපිට පුළුවන් ගැලරි එකෙන් ෆොටෝ එකක් සිලෙක්ට් කරලා මෙතෙන්ට අප්ලෝඩ් කරන්න. ඉතින් මම මෙතනින් ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නම්. ඉතින් මම මෙන්න විදිහට ෆොටෝ එකක් තෝරගත්තා. ඉතින් මට මේක ක්‍රොප් කරගන්න පුළුවන්. ඉතින් මම ක්ලික් කරපු ටෙම්ප්ලේට් එක නම් මේ ෆොටෝ එකේ සම්පූර්ණ ෆොටෝ එක ඕනේ අපිට මූණ විතරක් තිබ්බම ප්‍රමාණවත්. ඉතින් මම මූණ මෙන්න විදිහට zoom කරගෙන මෙන්න මෙතන ඊතරයි ක්ලික් කරනවා. ඊට පස්සේ ටිකක් වෙලා ගියන් පස්සේ අපිට අපේ ජෙනරේට් කරපු ෆොටෝ එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. wow ඉතින් මෙන්න මේ විදිහට අපිට අනුෂ්කා සෙන්ගේ ලස්සන AI කාටුන් ෆොටෝ එකක් ජෙනරේට් කරලා දිනවන්න බලා ගන්න පුළුවන්. ඒකම පිස්සුවක්. හරි ඉතින් මේකේ අපි මේක ප්‍රෝ වර්ෂන් එකට අරගෙන තියන්නේ. ඉතින් අරගෙන කියන්නේ සල්ලි දීලා ගත්තේ නෑ. පොඩි කැත ක්‍රමයකට ගත්තේ අපි. ඉතින් මේක අපිට ඇනිමේට් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට TikTok හදනවා නම් මේ වගේ අර සමහරුන්ට තියෙනනේ ආසාවල් නිකන් අර මේ ෆෝන් එකෙන් ෆොටෝ එකක් ගහපුවාම ඒ ෆොටෝ එකට ලයිට් පත්තු වෙන්න ඕනි, අකුණු ගහන්න ඕනි. එතකොට හાર્ට් වටේට පත්තු වෙන්න ඕනි. මම එක එක විකාර දිනවනේ. ඉතින් අන්න ඒ වගේ ඉෆෙක්ට් විතරින් ඔයාලට දාගන්න පුළුවන්. ඉතින් මේ ඉෆෙක්ට් ටික අපිට අන්ලොක් වෙලා තියෙන්නේ ප්‍රෝ වර්ෂන් එකකින් හින්දා. ඉතින් අපි එකක් ඇඩ් කරලා බලමු කොහොමද යන්නේ කියලා වැඩේ. මල්ලා මගුලක් ඉන්නේ මේකේ මියුසික් එකට නම් මට කොපිරයිට් එකක් වදිනවා. හරි ඉතින් කොපිරයිට් එක වදින එක කෙසේ වෙතත් මෙන්න මේ විදිහට අපිට වීඩියෝස් හදා ගන්න පුළුවන්. ඉතින් මේ ඇනිමේෂන් වෙන ඒවා පොඩ්ඩක් ඔයාලා try කරලා බලන්න. මම මේ හැම එකම දාන්නේ නැහැ. මොකද මට මගේ channel එක වටිනවා මේ වීඩියෝ එකට වඩා. ඉතින් ඒක හින්දා මම දැන් මෙතන බෑක් වෙනවා. හරි ඊට පස්සේ මට ඔයාලට පෙන්වන්න බැරුණා කොහොමද ඒක සේව් කරගන්නේ කියලා. හරි කොහොම හරි දැන් අපි බොයි කෙනෙක්ගේ ෆොටෝ එකක් දාලා බලමු. මෙන්න මේ තියෙන මොකක් හරි එකට මොකද්ද වෙන්නේ කියලා බලන්න. have a surprise මචං. බුදු ඉතින් හරි මම ඇත්තටම ලස්සන ෆොටෝ එකක් ජෙනරේට් කරලා වෙන්නන්න. මම දැක්ක උඩ ලස්සන ටෙම්ප්ලේට් මෙන්න මේකට. ඉතින් අපි ඒකටත් අනුෂ්කා සෙන්ගේම ෆොටෝ එකක් ඇඩ් කරලා බලමු. මොකද මේක තමයි මගේ ගැලරි එකේ තියෙන සහ මගේ සෑහෙන පරණ ක්‍රෂ් එකක්. මට සිරි nice. ඉතින් guys ඔයාලට පේන්නේ නැති මේකත් වට ලස්සනයි කියලා දැන්නේ. ඉස්සු හැදෙනවා. ඉතින් මේ වගේ ටෙම්ප්ලේට් එකට ඇඩ් කරනකොට ඔයාලට ෆොටෝ එකේ ක්වොලිටි එක ලොකුවට බලපාන්නේ නැහැ. ඒක මම කියන්න ඕනේ. මොකද මම මේකට පාවිච්චි කරෙත් එහෙම ලොකු ක්වොලිටි ෆොටෝ එකක් නෙවෙයි. මේ ටෙම්ප්ලේට් එකට ඕනි මූණේ තියෙන ෂේප් එක හරියට අඳුර ගන්න පුළුවන් ෆොටෝ එකක් තිබ්බම හොඳටම ප්‍රමාණවත් ෆොටෝ එක රිසොලූෂන් එක එහෙම ලොකුට බලපාන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා මේක මේ කලර්ස් කොච්චරද බැලන්ස් වෙලා තියෙනවද කියලා. ඉතින් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. වැදගත්ම දේ මේක සේව් කරන්න හැටි. ඉතින් සේව් කරන්න පුළුවන් මේ උඩ තියෙනවා i.3. ඊට පස්සේ ඒක save to device කියන ක්ලික් කරාට පස්සේ අපිට යටින් එන මේක share කරන්න පුළුවන් options ටික. ඉතින් මෙතන තියෙනවා download කියලා. මම ඒ download කියන icon එක එකපාරක් ක්ලික් කරනවා. ඊට පස්සේ අපේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. image saved කියලා වෙනවා. ඊට පස්සේ ඔයාලට gallery එකේ කෙලින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ ෆොටෝ එක watermarks නැතුව. ඉතින් ඔයා මේ app එක මේක අපි ක්‍රැක් කරගෙන ගත්තේ කියන්නේ මොඩ් ඇප් එකක් ගත්තේ. ඒක හින්දා මේකේ watermark save වෙන්නේ නැහැ. ඔයාලට සෑහෙන හොඳ quality එකකින් මේ ෆොටෝ එක save කරගන්න පුළුවන්. ඉතින් මේ වෙනකම් මේ වීඩියෝ එක බලවට ගොඩක් ස්තුතියි. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් කියලා මතක් කරනවා. ඒ වගේම මේ වීඩියෝ ගැන දක්වන අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් කරන්න. මට ඒ දේවල් සෑහෙන්න වැදගත්. මම අනිවාර්යයෙන් මේ හැම එකක්ම කියනවා. ඉතින් ඒ වගේම අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.